Welcome guys. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඉතින් ඔයගොල්ලෝ දන්නා Xempire airdrop එකේ profit දුන්නා. ඒ කියන්නේ withdrawal දුන්නා. අද තමයි withdrawal දුන්නේ. ඉතින් මම airdrop එකෙන් ලොකු profit එකක් ගත්තා. $600 ගානක profit එකක් ගත්තා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් වලින් බැලුවොත් ලක්ෂ 2ක විතර ලොකු profit එකක් ගත්තා. ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ ඒක ගැන. හරි. ඉතින් මීට මාස 2-3කට වගේ කලින් මම ඔය hamster airdrop එක ගැන පොඩි නිකන් වීඩියෝ එකක් දැම්ම පොඩ්ඩක් විවේචනය කරලා ඒක ස්කෑම් කියලා එකෙන් ලොකු ප්‍රොෆිට් ගන්න බෑ. ඒ වගේ වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඒකට ගොඩක් කට්ටිය කමෙන්ට් දාලා තිබ්බා. ඔයාට airdrop ගැන කිසිම දැනුමක් නැහැ. ඔයා airdrop ගැන දන්නේ නැහැ. ඔයා airdrop වලට අලුත්. ඔයා airdrop ඉගෙන ගන්න ඕනේ කියලා. ඉතින් මම කරපු වැඩේ තමයි ඒ කමෙන්ට්ස් වලට මුකුත් බයින්නවත් ගියේ නැහැ. මම රිප්ලයි කළෙත් නැහැ. මම airdrop ගැන පොඩ්ඩක් හෙව්වා. හරි. ඉතින් හොයාගෙන යද්දි මට හම්බුණා Telegram groups ටිකක් පිටරට කට්ටිය ඉන්න. හරි. අපිට ලින්ක්ස් දාන්න පුළුවන් groups ටිකක් හම්බුණා. ඉතින් මම ඒවා try කළා. ඒවෙන් අද තමයි ඒ try කරපු වගේ ප්‍රතිඵල අද තමයි මම නෙලා ගත්තේ. හරි. ඉතින් Xempire එක මම open කරලා පෙන්නන්නම් මුලින්ම. හරි. ඔන්න Xempire එක open වෙනවා. ඔයගලන්ට පේනවා ඇති Xempire එකේ මිලියන 4යි ලක්ෂ 2ක coin මට හම්බෙලා තියෙනවා. හරි. ඉතින් මම මේකට ගොඩක් referral ගත්තා. referral 1000ට වඩා referral ගත්තා. ඉතින් ඒවෙන් තමයි මට ගොඩක් හම්බුනේ සහ මම ටාස්ක් ටික හරියට කළා. daily log වුණා. ඉතින් ওই වගේ කීපු දේවල් කරපු හින්දා තමයි මට මිලියන 4යි ගානක coin හම්බුනේ. හරි. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේක screenshot එකක් නෙමෙයි. හරි. උඩට පල්ලෙහාට ගිහලා පෙන්නන්න. screenshot එකක් නෙමෙයි. Telegram එකෙන්ම airdrop එක තමයි මේ open කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මම මේක minimize කරලා මම යන්නම් bitget එකට. හරි. මම bitget එකට තමයි withdraw කළේ. ඔයගලන්ට පේනවා ඇති ගිය ගාම spot එකේ $675ක් තියෙනවා. එතන USDT 661ක් තියෙනවා. ඒ USDT 661 තමයි මම අද X එකෙන් හම්බෙලා X coin ටික විකුණලා sell කරලා USDT වලට convert කරගත්තේ. මම මෙතන trade කියන එකට යනවා. trade කියන එකට ගිහිල්ලා මෙතන history එකට යනවා. history එකට ගිහිල්ලා order history වලට යනවා. ඔයගලන්ට පේනවා ඇති X එකේ මම දෙපාරක් sell කරලා තියෙනවා. එකක් $5 එකක වටිනාකම $5යි. ඊට පස්සේ යට තියෙනවා $656ක්. හරි. ඉතින් මම ඕක ට්‍රේඩින් එක ලිස්ට් වුණ ගමන් ටක් ගාලා සෙල් කරා. එතෙද්දි අර සෙල් කරද්දි 100%ක් සෙල් වෙලා නැහැ. පොඩි ගාණක් ඉතුරු වෙලා තමයි සෙල් වෙලා තියෙන්නේ. ඉතින් 656 පළවෙනි පාර සෙල් වුණා. ඊළඟට $5ක් සෙල් වුණා. හරි. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මිලියන 4යි ලක්ෂ 2ක coin airdrop එකෙන් හම්බෙලා ඒක සෙල් කරලා $665ක් වගේ හොයාගෙන තියෙනවා මම. ඒ කියන්නේ ලංකාවේ මුදලින් ලක්ෂ 2ක් විතර. ඉතින් මේකට මාස 3ක් වගේ තමයි මට ගියේ. ඒ කියන්නේ මාස 3ම මහන්සියලා කරන්න ඕන දේවල් නෙමෙයි. ඔයගොල්ලෝ දන්නේ airdrop කියන්නේ මේ දාඩිය මහන්සියෙන් අවුවේ කර වෙලා කරන්න ඕන දේවල් නෙමෙයි. ඉතින් මේක හරියට කරන්න ඕනේ. හරි. ඉතින් ගොඩක් කට්ටිය මාව විවේචනය කළා airdrop වලට අලුත් airdrop ගැන දන්නේ නැහැ, මෙලෝදියක් දන්නේ නැහැ, airdrop ගැන මෙලෝදියක් දන්නේ නැහැ කියලා ගොඩක් අය මට කියලා තිබ්බා. හරි. ඉතින් මට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ මීට වඩා earn එකක් ගත්තා නම් මේ airdrop එකෙන් comment එකක් දාන්න proof එක. හරි. මං කියන්නේ මම පොරක් කියලා. හැබැයි මම ඔයගොල්ලෝ කියපු හින්දා මම ගොඩක් හෙව්වා. මම ගොඩක් හොයලා මට හම්බුණා ගොඩක් දේවල්. ඔයගොල්ලෝ කියපු හින්දා තමයි මම ගොඩක් දේවල් හෙව්වේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දන්නේ නැති මගේ channel එකත් පරණ channel එක මේ වෙද්දි නැහැ YouTube එකේ. ඉතින් අලුත් channel එකක්. ඉතින් කවුරු හරි ඉන්නවා නම් තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් මම ගොඩක් දේවල් මේ පරණ channel එකෙන් ගොඩක් කට්ටියට දුන්නා. තනිකරම නොමිලේ 7-5ක්වත් කාගෙන්වත් මේ වෙනකන් අරන් නැහැ. තනිකරම නොමිලේ දුන්නේ. ඉතින් ඒකට සාධාරණ කිෂ්ට ගන්න පුළුවන් නම් ඔයගලන්ට අලුත් channel එක subscribe කරන්න පුළුවන්. හරි. ඉතින් මට කියන්න ඕනේ ඒ කියන්නේ ඔයගොල්ලෝ පොඩ්ඩක් try කළොත් ඔයගොල්ලෝ පොඩ්ඩක් දැඟලුවොත් ඒ කියන්නේ මොකක් හරි දෙයකට ඔයගලන්ට අනිවාර්යෙන් එකෙන් ගේමක් ගහන්න පුළුවන්. හරි. ඉතින් මට airdrop ගැන බෑ කියපු හින්දාම තමයි මම මේ airdrop ගැන හෙව්වේ. ඉතින් අන්තිමට මම හොයාගත්තා. හරි. ඉතින් මට කියන්න තියෙන්නේ ඉස්සරහට දිගටම ඉන්න වීඩියෝස් වල හරි මම මේ group එකින් එක පොඩ ඔයගලන්ට දෙන්න එකපාර ඔක්කොම දෙන්න බෑ. මොකද ගිය පාර ලංකාවේ groups ටික ඔක්කොම දීලා හෙන කතන්දර ටිකක් වුණා. ඒ හින්දා මම පොඩ දෙන්නම්. මගේ channel එකත් එක්ක ඉන්න පුළුවන් නම් මේ වීඩියෝ එක share කරන්න. ඔය airdrop ඔස්තාල්ලා කියලා හිතාගෙන ඉන්නවනේ set එක. ලංකාවේ ඉන්න airdrop ඔස්තාල්ලා. හරි. අන්න ඒගොල්ලන්ට පේන share කරන්න. හරි. ඒ කියන්නේ අර එහෙම තමයි ලංකාවේ ඕනම රටක ඉන්නවා එක নানা ප්‍රකාර මිනිස්සු විවිධාකාර මට්ටමේ ඉන්නවනේ. ඉතින් ඒගොල්ලන්ට පේන share කරන්න. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඇති ලේසි වැඩක් කියලා. ලේසි නැහැ. airdrop කරනවා නම් අනිවාර්යෙන් referral පස්සේ පන්නන්න ඕනේ, ටිකක් දඟලන්න ඕනේ, ටාස්ක් ටික කරන්න ඕනේ, daily check in වෙන්න ඕනේ. හරි. ඉතින් ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒක මහ ලොකු අමාරු වැඩක් නෙමෙයි. දවසට පැය භාගයක් ඕනේ නැහැ. පැය කාලක් තිබ්බනම් ඇති. හරි. ඉතින් ඔයගලන්ට මම ඕන නම් මෙතන asset වලට ගිහලා spot වල history එකක් පෙන්නන්න. හරි. මේ බලන්න මේ trading history එක මේ මෙතන පේනවා account balance 661යි. හරි. ඉතින් මෙතන මේ cats ටිකකුත් තියෙනවා. මම cats එකෙනුත් $90ක් හෙව්වා. 90න් 14ක් විතර දැන් තියෙනවා. මං ඊටු ටික සේල් කළා.
ඉතින් ඔයගේ earn කරන්න පුළුවන්. හරි. මට කියන්න ඕනේ මෙහෙම කරන්න බැරි දේවල් නැහැ. ඕන දෙයක් පොඩ්ඩක් හෙව්වොත් කරන්න පුළුවන්. පොඩ්ඩක් දඟලන්න ඕනේ. හරි. දඟලන්න ඕනේ කියන්නේ පොඩ්ඩක් ඒක ඩීප්ලි හොයන්න ඕනේ. හරි. කවුරුර දෙයක් බෑ කියනවා ඔයා ඒකට කාලේ ගන්න. කාලේ අරගෙන ඒක හොයන්න. හොයලා ඒගොල්ලන්ට ප්‍රූෆ් පෙන්නන්න මම මේක කළා කියලා. හරි. එතකොට ඔය කටවහගෙන මේ එතකොට ඔය කමෙන්ට් දාන ගොඩක් අය කටවල් වැහෙනවා. හරි. එහෙනම් කිහින් එන්නම් ජය වේවා.